ටෝකිය ඔලිම්පික් තරගාවලියේදී මම ලෝක වාර්තා දෙකක් පිහිටවන්න සමත් වුණා. අවසන් තරග දෙකක් විනිශ්චය කළ ලොව ප්‍රථම කාන්තාව බවට පත් වුණා. අපි දැනුමෙන් සන්නද්ධව පෝසත් රටක් ගොඩනගමු. DP Education. ප්‍රවීණ බොක්සිං විනිසුරුවරියක වන නෙල්ක ශිරෝමල පසුගිය ඔලිම්පික් වලේ හොඳම බොක්සිං විනිසුරුවරුන් අතර දෙවැනි ස්ථානයට පත් වුණා. ශ්‍රී ලංකා පොලිසියේ ප්‍රධාන පොලිස් පරීක්ෂකවරියක ලෙස කටයුතු කරන නෙල්ක ශිරෝමල 2020 ටෝකියෝ ඔලිම්පික් සහ 2024 පැරිස් ඔලිම්පික් ක්‍රීඩා උරහිදී බොක්සිං විනිසුරුවරියක ලෙස කටයුතු කළා. මෙවර 2024 පැරිස් ඔලිම්පික් තරගාවලියට ශ්‍රී ලංකාව නියෝජනය කරමින් බොක්සිං විනිසුරුවරියක් වශයෙන් මම සහභාගී වුණා. මේ මගේ දෙවැනි ඔලිම්පික් තරගාවලිය. මම 2020 ටෝකියෝ ඔලිම්පික් තරගාවලියට ශ්‍රී ලංකාව නියෝජනය කරමින් සහභාගී වූ පළවෙනි කාන්තාව විදියට කාන්තාව විනිසුරුවරිය විදියට ටෝකියෝ ඔලිම්පික් තරගාවලියට සහභාගී වෙලා ටෝකියෝ ඔලිම්පික් තරගාවලියේදී මම ලෝක වාර්තා දෙකක් පිහිටවන්න සමත් වුණා. අවසන් තරග දෙකක් විනිශ්චය කළ ලොව ප්‍රථම කාන්තාව බවට පත් වුණා. මෙවර පැරිස් ඔලිම්පික් තරගාවලියේ බොක්සිං තරග විනිශ්චයේදී මා ලෝකයේ දක්ෂතම ඔලිම්පික් විනිසුරුවරිය දෙවන විනිසුරුවරයා හෝ වරියට හිමි සම්මානය දෙවන ස්ථානය දිනා ගනිමින් ශ්‍රී ලංකාවට මහත් ගෞරවයක් ලබා දීමට කටයුතු කරා. 1904 තමයි සම ඔලිම්පික්ස් වලදී බොක්සිං ක්‍රීඩාව ඔලිම්පික් වලට අවති ඔලිම්පික් වලට ඇතුළත් වෙන්නේ. එතකොට 2024 වෙද්දී බොක්සිං ක්‍රීඩාව ඔලිම්පික් තුල වසර 120ක් පමණ කාලයක් අට අධික කාලය වසර 120ක කාලයක් බොක්සිං ක්‍රීඩාව ඔලිම්පික් වල තියෙනවා. එතකොට ශ්‍රී ලංකාව නියෝජනය කරමින් පළවෙනි වතාවට බොක්සිං ක්‍රීඩකෙක් සහභාගී වෙන්නේ 1948 පැවැත්වුණු ඔලිම්පික් තරගාවලියේදී. ඉතින් 1948 ඉඳන් මේ දක්වා 2024 වර්ෂය දක්වා ශ්‍රී ලංකාවට බොක්සිං ක්‍රීඩාව තුළින් විවිධ අන්දමේ ජයග්‍රහණයන් අත්පත් කරග දීලා තියෙනවා. නමුත් මා විසින් මෙවර ශ්‍රී ලංකාවට ඔලිම්පික් තරගාවලියේදී ලබා දුන්න ජයග්‍රහණය මෙතික් ශ්‍රී ලංකා ඉතිහාසය තුළ ලබාගත් විශාලතම ජයග්‍රහණය වශයෙන් මා දකිනවා.